හායි ඔන්න තවත් මිනි ව්ලොග් එකක් අරගෙන මම ආවා. මේ නොවැම්බර් පළවෙනිදා. මට හම්බුණ පළවෙනි ප්‍රොමෝෂන් වීඩියෝ එක. මට එයාලා කිව්වේ මාව පික් කරන්න එනවා කියලා එකට. ඉතින් මම්ම තනියම ලෑස්ති වෙලා මේ පොඩි මේකප් එකකුත් දාගෙන ලෑස්ති වුණා වීඩියෝ එක කරන්න යන්න. ඊට පස්සේ එයාලා දවල් 1 වෙනකොට හරියටම ආවා මාව අරගන්න. ඊට පස්සේ දැන් මේ අපි යනවා එයාලගේ ෂූට් එක තියෙන තැනට. මේ ෂූට් එක තිබ්බේ එයාලගේ කම්පැනි එක ඇතුළෙමයි. මේ බ්‍රෑන්ඩ් එක ටෝෂ් බ්‍රෑන්ඩ් එකක්. මෙයාලගේ ලොකු ටෝච් රේන්ජ් එකක් තියෙනවා. මම දැනට දැකලා නෑ ලංකාවේ මෙච්චර ලොකු ටෝච් රේන්ජ් එකක්. මෙයාලා ගාව තියෙන ගොඩක් ලොකු ටෝච් රේන්ජ් එකක්. එයාලගේ ඔය සෙටප් එක හදලා තිබ්බෙත් ටෝච් වලින්මයි. ලයිට්ස් වෙනුවට ටෝච් තමයි යූස් කරලා තිබ්බේ. මේ වීඩියෝ එක එළියට ආවම ඔයාලට දැනගන්න පුළුවන් බ්‍රෑන්ඩ් එක මොකක්ද කියලා. මේ ෂූට් එක පටන් ගත්තේ 2:30 ඉවර වෙනකොට 5:30 වගේ වුණා. එයාලගේ ස්ක්‍රිප්ට් එකක් මට දීලා තිබ්බා. ඒක තමයි මම කිව්වේ. මේක චූටි මිනි ව්ලොග් එකක්. මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලව හම්බ වෙන්නම්. මේ ව්ලොග් එක බැලුවට ගොඩක් thank you. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. බයි.